Hi guys, ඉතින් කොහොමද ඔයාලට? ඉතින් මම නවින් දෙනෙත් Secret IQ YouTube channel එකෙන්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ fingerprint නැති phones තියෙන කට්ටියන්ට fingerprint තියාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ කියන්නේ ඔයාගේ phone එකේ fingerprint sensor එක නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ camera එකෙන් fingerprint sensor එකක් enable කරගන්න. ඉතින් ඒක කරන විදිය තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ. පොඩි application එකකින් තමයි මේක කරන්නේ. ඉතින් මේක Play Store එකේ නැති application එකක්. ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් try කරලා බලන්න. ඒ වගේම අමතක කරන්න එපා මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා මට support එකක් දෙන්න. ඉතින් ගමු වීඩියෝ එකට. මොකද්ද මේ වීඩියෝ එක කියලා බලන්න. right guys, ඉතින් බලාගන්න පුළුවන් ඔයාලට මේ ෆෝන් එක J2 ෆෝන් එකක්. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නේ මගේ ෆෝන් එකේ fingerprint නැහැ. ඉතින් ඔයාලා දන්නවා J2 ෆෝන් එකට fingerprint sensor එකක් එන්නේ නැහැ. ඉතින් මම මෙන්න මේකට fingerprint sensor එක enable කරන්න. ඒ කියන්නේ camera එකෙන් fingerprint එක scan කරන හැටි තමයි ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට password එක දීලා enter කරා මෙතන fingerprint sensor scan කරන්න එකක් නැහැ මෙතන option එකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන සරලවම pin comment එකේ හරි description එකේ හරි link එකක් දාලා තියෙනවා. අන්න ඒ link එකෙන් ඔයාලට පුළුවන් download කරගන්න මෙන්න මේ application එක. ඉතින් මේ application එක download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ උඩින්ම තියෙන application එක තමයි download කරගන්න වෙන්නේ. ඉතින් මේ විදිහට ඊට පස්සේ install කරගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ application එක. ඉතින් unknown sources වලට ඔයාලට access දෙන්න වෙනවා අනිවාර්යයෙන්ම. ඒ විදිහට access දීලා ඔයාලට පුළුවන් මේ application එක මෙන්න මේ විදිහට install කරගන්න. ඉතින් install කරගෙන ඉවරනට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ application එක open කරගන්න පුළුවන්. open කරාට පස්සේ ඔයාලට මේ application එක මෙන්න මේ විදිහට open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි මේ application එකේ ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ notice එකක් එනවා බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ notice එකට okay දෙන්න. okay දුන්නට පස්සේ ඔයාට මෙන්න මේ application එකේ main screen එක මේ විදිහට බලා ගන්න පුළුවන්. right ඉතින් ඔයාට මේ application එකේ ගොඩක් options බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්න ඕන මේ application එකේ මේ යටම තියෙන turn on icon එක touch කරගන්න ඕන. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ okay දෙන්න එකක් ඒවි. ඔයාට පුළුවන් මේක okay කරගන්න. okay කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ settings වලට අරගෙන යාවි. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ application එකේ නම බලා ගන්න පුළුවන්. ඒක open කරගෙන මෙන්න මේ වගේ switch on කරගන්න ඕන. ඊට පස්සේ ඔයාට ආයෙත් පුළුවන් වගේ application එකට මෙන්න මේ විදිහට අරගෙන යන්න. redirect නොවුනොත් වගේ application එකට ඔයාට පුළුවන් මෙතනින් back වෙන්න. back වුණාට පස්සේ ඔයාට මේ වගේ interface එකක් තමයි ආයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට දැන් බලා ගන්න පුළුවන් උඩ කොනේම තියෙනවා අලු පාටට මෙන්න මේ වගේ fingerprint unlock කියලා. ඔයාට පුළුවන් අන්න ඒක touch කරගන්න. ඒක touch කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි අරගෙන එන්නේ. ඉතින් ඔයාට මෙන්න මෙතනින් ඔයාට මේ වගේ tutorial එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට ඒ tutorial එක complete කරගන්න. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් පැත්තට swipe කරන්න. swipe කරන ගමන් ඔයාට බලා ගන්න පුළුවන් කොහොමද මේකේ camera එක use කරලා fingerprint එක scan කරන්න කියලා. right ඉතින් ඔයාට මේ විදිහට සම්පූර්ණයෙන්ම guide එක complete කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් එනවා. ඔයාට පුළුවන් මේ continue to enroll කියන එක touch කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ ඇඟිල්ල. ඒ කියන්නේ ඔයා select කරන අතේ ඇඟිල්ල මෙතනින් select කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට දකුණු අතේ මෙන්න මේ ඇඟිල්ල select කරගන්න ඔයාට බලා ගන්න පුළුවන්. ඒක select කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මම මේ කරන විදිහට ඔයාට ඔයාගේ ඇඟිල්ලත් scan කරගන්න. ඉතින් මේ scan එකේදී ඔයාට පුළුවන් මම මේ කරන විදිහටම completely හරියට කරගන්න. scan එක පොඩ්ඩක් අමාරු වුණාට application එක unlock කරන්න යනකොට ටක් ගාලා unlock වෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. right ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මම කොහොමද කරන්නේ කියලා. ඉතින් මම කතා කරන්නේ නැහැ ඔයාට ස්ක්‍රීන් එක බලාගෙන ඉන්න මම මේක කොහොමද ස්කෑන් කරගන්නේ කියලා. right ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට completely ඔයාගේ fingerprint එක මේ විදිහට camera එකෙන් scan කරගන්න. scan කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකකට අරගෙන යනවා. ඉතින් මේ විදිහට completely scan කරගත්තට පස්සේ ඔයාගේ fingerprint එක camera එකෙන් scan වෙච්ච විදිය ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේන ඔයාගේ රේඛා හරියටම black and white විදියට මේ විදියට scan වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ යට තියෙන use the fingerprint කියන එක touch කරගන්න. ඊට පස්සේ ඔයාලට ආයෙත් මේක re-verify කරන්න ඒවි. ඔයාලට පුළුවන් මේ විදියට ආයෙත් fingerprint එක මෙන්න මේ විදියට දීලා ඔයාගේ ඇඟිල්ල
ආයිමත් රීවෙරිෆයි කරගන්න. රයිට් ඉතින් ඔයාලට පේනවා දැන් ඕනම පොසිෂන් එකකින් ඔයාලට පුළුවන් මේක අන්ලොක් කරගන්න. ඉතින් ඔයාලට මේ ස්ක්‍රීන් එකේ තියෙන විදිහට ඔයාගේ කැමරාවේ ක්වොලිටි අනුව මේකේ ස්පීඩ් එක එහෙම වෙන්න පුළුවන්. රයිට් ඉතින් මගේ එකේ ගොඩක් ස්පීඩ් නැහැ. මොකද මගේ J2 එකේ තියෙන්නේ ලෝකල් කැමරා එකක්. ඒ කියන්නේ පොඩි කැමරා එකක් තියෙන්නේ. ඉතින් ඒක නිසා ලොකුවට ඉෆෙක්ට් එකක් නැහැ මේකේ. ඉතින් ඔයාගේ ෆෝන් එක ෆින්ගර්ප්‍රින්ට් නැති හොඳ කැමරා එකක් තියෙන ෆෝන් එකක් නම් ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. රයිට් ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ මැදින් තියෙන lock apps කියන එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේක ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම ඇප්ලිකේෂන් එකක්ම මෙතනදී ලෝඩ් වෙනවා. රයිට් ඉතින් මෙතනදී ලොක් කරන්න කැමති ඇප්ලිකේෂන් එක මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මේ විදිහට ලොක් කරගන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ ෆින්ගර්ප්‍රින්ට් එක යූස් කරලා මේ ඇප්ලිකේෂන් එක අන්ලොක් කරගන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම CPU set කියන ඇප්ලිකේෂන් එක තමයි ලොක් කරගත්තේ. මේ විදිහට මම CPU set ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ ෆින්ගර්ප්‍රින්ට් එක ස්කෑන් කරන්න මෙතෙන්ට එනවා. රයිට් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කැමති විදිහට ඇඟිල්ල තියලා මෙන්න මේ විදිහට ඉක්මනින්ම ඔයාගේ ඇප්ලිකේෂන් එක අන්ලොක් කරගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. ඉතින් මේ ඇප්ලිකේෂන් එකෙන් ඔයාලට පුළුවන් ෆින්ගර්ප්‍රින්ට් නැති ෆෝන් එකකට ෆින්ගර්ප්‍රින්ට් තියෙන විදිහට, ඒ කියන්නේ ඔයාලා කැමති නම් ෆින්ගර්ප්‍රින්ට් එකක් යූස් කරන්න. ඉතින් පුළුවන් ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක යූස් කරලා ඔයාලගේ කැමරා එකෙන් ඔයාලගේ ෆෝන් එකේ ෆින්ගර්ප්‍රින්ට් එක ස්කෑන් කරගන්න. රයිට් ඉතින් අනිවාර්යෙන් try කරලා බලන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ඔයාගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අතට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු.